සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් SL HPC YouTube channel එකේ ඉතින් කියන තවත් වටිනා වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම කියලා දෙන්න යන්නේ OBS Studio කියන screen recording එහෙම නැත්නම් live streaming කරන්න පුළුවන් software එක කොහොමද අපේ computer එකට ලේසියෙන්ම එයාලගේ official website එකෙම install කරගන්න කියලා. ඉතින් යාළුවනේ එහෙනම් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ ඉස්සෙල්ලා මම මේ විදිහට Google Chrome open කරගන්නවා. Google Chrome එක open කරගෙන යාළුවනේ මේකට යන්න අවශ්‍ය links වගේ දේවල් මම පහළ description එකෙන් දාලා තියන්නම්. මම මෙතන search කරගන්නවා OBS Studio කියලා. OBS Studio කියලා මම ඉස්සෙල්ලා search කරලා තියෙන නිසා මේ විදිහට දෙනවා. මම මේ විදිහට OBS Studio කියලා search කරගන්නවා. search කරගෙන ඉවරලා යනවා. මෙන්න මේ පළවෙනිට තියෙන එක මම මේ විදිහට click කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ OBS Open Broadcaster software කියලා දීලා දිනවා OBS කියන එකේ තේරුම. ඉතින් ඔයා කම්පියුටර් Windows එකක් නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා Windows කියන එක උඩ මේ විදිහට ක්ලික් කරලා යන්න. ඒ තමයි Mac OS කම්පියුටර් එකක් නම් Apple එකක් නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා යන්න. ඒ වගේම තමයි Linux එකක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ operating system එක තෝරගෙන මෙතනින් මේ ක්ලික් කරලා යන්න. ඉතින් my computer Windows එකක් නිසා Windows 11 තමයි run වෙන්නේ Windows එකක් නිසා මෙන්න මේ Windows කියන උඩ මම මේ ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන load වෙනවා. Thank you for downloading OBS Studio කියලා. ඒ වගේම තමයි පහලින් ඔයාලට පේනවා download වෙනවා. ඉතින් මම මේක මේ විදිහට cancel කරගන්නවා. මම මේක download කරලා තියෙන නිසා මම computer එකට මේක download කරලා තියෙන නිසා මේ විදිහට cancel කරගන්නවා. cancel කරගෙන ඉවරලා මම මේ විදිහට යනවා this PC වලට. this PC වලට ගිහලා ඉවරලා downloads කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා තව ටිකකින් OBS Studio එකේ setup එක මේ විදිහට බලන්න පුළුවන්. මෙගාබයිට් 86ක් වගේ වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක උඩ මේ විදිහට ඩබල් ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ මැසේජ් එකක් આવුත් එම yes කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මම මේ විදිහට මේකෙන් අයින් වෙනවා. ඊට පස්සේ දීලා තිනවා welcome to OBS Studio setup කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් ඔයාලට පේනවා next කියන button එක හැම කෙනෙක්ම දන්නා install කරගන්න විදිය මොකක්ද software එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට next කියන button එක ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ OBS අන්න ඒවා ඔයාලට පුළුවන් මෙන්න මේවා කියවලා බලලා මෙන්න මේ next කියන button එක ක්ලික් කරන්න. අන්න ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට පේන ඔයා කැමති නම් මෙන්න මෙතනින් තෝරන්න තියෙන යාළුවනේ folder එකක්. අපි මේ OBS Studio එක save කරන්න ඕන folder එක. ඉතින් මම මෙන්න මේ විදිහට folder එකක් තෝරන්නේ නැහැ. එයාලා දීලා තියෙන folder එකම තියලා ඉවරලා මෙන්න මේ විදිහට install කියන button එක ක්ලික් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා යාළුවනේ මේක වෙන ටිකක් වෙලා යනවා. පේනවා OBS Studio එක install වෙනවා අපේ computer එකට. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතනින් OBS Studio එක software එක අපේ desktop එකට add වුණා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන tick එකක් එක්ක බලන්න පුළුවන්. මේ tick එක අයින් කරන්න නැතුව මේ විදිහටම තියලා ඉවරලා මෙන්න මේ finish කියන button එක ඔයා කරන්න click කරන එක. click කරලා පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතනින් OBS Studio setup එක install වෙලා ඉවරලා software එක අපේ desktop එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් තව ටිකකින් මෙන්න මේ software එක ඔටෝම අපේ computer එකකින් run වෙන්න පටන් ගන්නවා. ඉතින් එතකන් අපිට තියෙන ටිකක් වෙලා ඉන්න එක. හරි යාළුවනේ මෙන්න මේ විදිහට අපේ කම්පියුටර් එකට කම්පියුටර් එකෙන් දැන් රන් වෙන ගමන් තමයි තියෙන්නේ OBS Studio එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ මිනිමයිස් කරලා අන්න ඒ වගේ දේවල් කරන්න. ඉතින් යාළුවනේ මම මුකුත් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ display capture කියලා එකක්. ඉතින් ඔයා මම මේක ටිකක් use කරලා තියෙන නිසා තමයි මෙන්න මේ විදිහට use කරලා uninstall කරලා දැන් install කරපු නිසා තමයි මෙන්න මේ විදිහට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් කරන්න ඕනේ ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ interface එකක්. black color interface එක තමයි බලන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ monitor එකේ. ඒ වගේම තමයි ඔයාලට පේනවා මෙන්න මෙතනින් plus mark එකක් තියෙනවා sequence කියන එක යටතේ. plus mark එකක් තියෙනවා. add කියලා ඔයාලට පෙන්වනවා පහලින් බලන්න පුළුවන්. මෙන්න මේ plus mark එක උඩ ඔයා කරන්න මෙන්න මේ විදිහට click කරගන්න එක.
ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා image game capture display capture අන්න ඒ වගේ ගොඩක් දේවල් බලන්න පුළුවන් audio output capture අන්න ඒ වගේ දේවල් බලන්න පුළුවන් ඉතින් අපි කරන්න ඕනේ දැන් display එකට අපිට capture කරන්න ඕනේ ඒක නිසා display capture කියන එක උඩ මම මේ විදිහට ක්ලික් කර ගන්නවා ක්ලික් කරලා පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් create new කියලා දීලා තියෙන ටික් එකක් එක්ක ඉතින් ඔයා කරන්න මෙන්න මෙතන name එකක් තෝරගන්න එක මෙතන name එක තෝරගන්න එක තමයි ඔයා කරන්න ඕනේ ඉතින් මම මෙන්න මේ තියෙන name එකම දීලා okay කරන එක ක්ලික් කර okay කියන එක ක්ලික් කරනවා ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ monitor එකේ sizes automatic අන්න ඒ වගේ අන්න ඒවා ටික ඔයාලට බලන්න පුළුවන් ඉතින් ඔයා කරන්න ඕනේ ඊට පස්සේ මෙන්න මේ okay කියන එක ක්ලික් කරගන්න එක ක්ලික් කරලා පස්සේ යාළුවනේ ඔයාලට බලන්න පුළුවන් අපේ කම්පියුටර් එකෙන් අපේ කම්පියුටර් ඩිස්ප්ලේ එක කැප්චර් වෙලා තමයි දැන් තියෙන්නේ ඉතින් යාළුවනේ දැන් අපි කරන්න ඕනේ මේක ස්ක්‍රීන් රෙකෝඩ් කරන එකනේ ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඊට පස්සේ මෙන්න මේ start recording කියන එක ක්ලික් කරන එක start streaming කියන එක ක්ලික් කරොත් යාළුවනේ වෙන්නේ live streaming එකක් ඒ කියන්නේ YouTube එකට Facebook එකට අන්න ඒ වගේ දේවල්කට live streaming එකක් කරන්න තිබ්බොත් තමයි මෙන්න මේ start streaming කියන එක ක්ලික් කරන්නේ අපි ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න අවශ්‍ය කරන්නේ මෙන්න මේ start recording කියන එක තමයි අපි ක්ලික් කරන්න ඕනේ ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න ඕනේ මම දැන් මේ ක්ලික් කරන්න යන්නේ නැහැ ඉතින් යාළුවනේ මම යූස් කරන්නේ මෙන්න මේ OCam කියන software එක මේකත් හොඳ screen recording software එකක් ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් දැන් හිතන්නකෝ දැන් අපි මෙන්න මේ start recording කියන එක ක්ලික් කරලා ඉවරලා අපි screen එක record කරලා ඉවරලා ඊට පස්සේ ඔයාලට මෙන්න screen record කරන ගමන් ඔයාලට පෙන්නන්නේ මෙන්න මෙතනින් stop recording කියන එක stop recording කියලා තමයි ඔයාලට මෙන්න මෙතනින් පෙන්නන්නේ යාළුවනේ අන්න ඒ stop recording කියන එක ඔයා ක්ලික් කරලා පස්සේ ඔයාලට ටිකින් ඒ විදිහට බලන්න පුළුවන් this PC වලට ගිහිලා videos වලට ගියාට පස්සේ අපේ මෙන්න අපි අන්න ඒ වෙලාවේ record කරපු video එක මෙන්න මෙතනින් බලගන්න මේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි යාළුවනේ OBS Studio එක ලේසියෙන් install කරලා ඉවරලා අපේ screen එක record කරන්නේ. ඉතින් මම හිතනවා මේ video එකට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් video එක වැදගත් වුණා කියලා දැනනොත් එහෙම අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් යාළුවනේ මේ වගේ තවත් අලුත් video එකකින් ඉක්මනටම හමු වෙමු.